सदा वंदनीय पूजनीय गरुतर लोकवासी महासंगरत्ने अवसराय श्रद्धावंत कारुणिक गुणवंत पिन्नतुनी अद दवसे अपे पिन्नतुन में श्रवणे करन्नट सोदाना वेन्नी लखंड गुवन विदुलिय विकाशने करन सित निवन बुदुबन उतुम दहम देशनाव पिन्नतुनी अपे तथागत सम्मा संबुदु रजानन वहांसे अपे जीवित सपवत करगन अपे जीवित सनसीमेन्म अवत्तकने अन्नट उपकारवन विवेद धर्म पर्यायन इमहत करुणावेन देशना करल तियनवा अद दवसे अपि कल्पना कला पिन्नतुनी मे लबुवाउ नव वसरे अपे जीविते पुरुदु पुहुनु कलियुतु बहु आनिसंसदायक तमांगे जीवितेट बहु पुण्य शक्तीन पवा गलन्नट हेतु वेन कारणा पहक पिलिबंदव मे धर्मानुशासनाव सिद्ध करन्न पिन्नतुनी अपे तिलोगुरु अमामैनी बुदुपियाणन वहांसे तरम अपकरे इमहत करुणावेन कटूत करपु तवत किनिक मे लोके हुयागंडवत बहे अपे अम्मा सह तात्ता कियन देन्न गत्तम अपे अम्मा तात्ता अपिट बहु उपकार कला अपे बहु आदरे रकबला गत्ता हेबे अपे अम्मा तात्तट अपे हित्तल तियन दुग्गिनी निवन्नट बहे ऐये अम्मल तात्तट अपे हित्तल तियन दुग्गिनी निवन्नट बेरी अपे अम्मल तात्तला दुख नैति करन क्रमवेदे दान नैति निसा अपे अम्मल तात्तला तेनिसा हिते एत्युनु दुख नैवत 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 विंदिमिंतमै एयालग जीवित अरगिन यान्ने हेबे अपे तिलोगुरु अमामैनी सम्मा संबुदु रजानन वहांसेट पुलुवन् पिन्नतुनि ए बुदुरजानन वहांसे देशना कल धर्मयट पुलुवन् अपे हिते एत्युनु ओणम दुग्गिंदरक ऐसिल्लकिन निवल दान धर्मश्रवणेट निरंतरेम पुरुदु वेच्च अपे पिन्नतुंट दैनिल ऐति वैठेल ऐति समार अवस्थावल सतिगणन विंद दुख एक बन पदेकिन दुर्वेल तियनवा मास गणन विंद दुख एक बन पदेकिन नतिवेल तियनवा अवरुदु गणन विंद दुख पवा एक बन पदेकिन नतिवेच्च अवस्था तियनवा ए वगे महा आश्चर्यमत् दहमत् तमै मे तथागत बुदुरजानन वहांसे मे लोकेट देशना कले ऐसिल्लकिन दुख नति करनवा हरियट महा कांतारेकट वेटेन अनोरा वेस्सक वगे हिते तियन दवीम तवीम आदि दुरुकरमिन हित निवन स्वभावयक मे धर्मे तियनवा एवितरक नेवे पिन्नतुनि संसार गमने जाति जरा व्याधि शोक परदेव दुख दोमनस आदि अनंत अप्रमाण दुख दोमनस्यंगिन पवा सदाहटम अपिव अद्भुतवा गनीमे हकियावक मे धर्मेट तियनवा एनिसापे अम्मता तपटकल यहापतट वडा अपि तथागत सम्मा संबुदु रजान वहांसे तुल्लोकेक सत्यांट अपट वगेम तुल्लोकेकम सत्यांट पुदुमाकार पिन्नतुनि यहापतक सितक शांतिय सिद्ध करल तियनवा इति अन्न ए सित शांति अपे जीवितेट सिद्ध करगन्नट उपकारवन कारणा पहग्गन तमय अपि मे अलुत अवुरुद्द उदावन मोहते कथा करन्न बलापुरुत्तु वेन्ने मे कारणा पह हुदयट पिन्नतुनि अहगेन हिटियो अपे पिन्नतुट दने जीविते मोन्न तरन सुंदर जीविते मोन्न तरन सनसिलिदायक तत्वेकट पत्करगेन मे अलुत अवुरुद्द गत करन्न पुलुवन वेद कियला पिन्नतुनि मे देशनावेदी बुदुरजानन वहांसे हरि लस्सन उपमावक गन्नवा मे कारणा पह लोक सत्यायट विग्रह करन्नट अभी बुद्धरजान वहांसे लसन उपमावक मेकट भाविता करवा ये उपमावट गाने बुद्धरजान वहांसे अपे पिंडतुन दान्नव अतीत रजकाल पिंडतुनि रजवर युद्धवट यानकोट एत्तु पिट नगल तम युद्धवट यान्ने एवितरक निवे तवत् बहो एत्तु ए युद्धभूमियट युद्धकरान्नट हस्तिपालकयान समग संग्राम भूमियट यानवा इति बुद्धरजान वहांसे मे देशनावधि उपमावट गाने अन्ने विधियट युद्धट पुरुदु पुहुनु करन हस्तिराजे पेनतुर बुद्धरजानन वहांसे देशना करनवा युद्ध भूमियट पुरुदु पुहुनु करन हस्तिराजे क्लंग तेन्नोन गुणधर्म पहक पालवेनी गुणधर्मे तमाय पिन्नतुनी असन गुणे तेन्नोने देवेनी गुणधर्मे तमाय पिन्नतुनी नसन गुणे तेन्नोने तुंगिन गुण धर्मे तमाय यथातुल तीयंडोन रखिन गुणय हतरवेनी
गुणे तमय पिन्नतुनि इवसन गुणय पश्चिनी गुणे तमय पिन्नतुनि हस्तिपालकया यमुकरण दिशावटम यन गुणय अन्नय गुणपह बुद्रजानन वहंसे इद्रिपत करमिन अपट सिहिपत करान्ने अन्ने गुणधर्म पह अपे जीवित वडा हिंदुवा गन्नोन එතකොට අපේ ජීවිතේ සැනසෙලිදායක මාවතකට යොමු වෙනවා. අපි බලමු පින්නතුනි මේ එක එක කාරණා වර්ගෙන මොකද්ද මේ අසන ගුණය කියන්නේ? මොකද්ද මේ නසන ගුණය කියන්නේ? මොකද්ද මේ රකින ගුණය කියන්නේ? මොකද්ද මේ ඉවසන ගුණය කියන්නේ? මොකද්ද මේ හස්තිපාලකයා යොමු කරන දිශාවටම යනව කියන මේ ගුණය මොකද්ද කියලා අපි විමසලා බලමු. පළවෙනි ගුණය තමයි පින්නතුනි හස්ති රාජ්‍යයක ළඟ තියෙන්න ඕන අසන ගුණය කන් යොමා අසන ගුණය මේ යුද භූමියට යන්න කලින් පින්නතුනි මේ හස්ති පාලකයා යුද භූමියට ගියාට පස්සේ හැසිරිය යුතු ආකාරය ඒ හස්ති භාෂාවෙන් තේරුම් කරලා දෙනවා එතාට තේරෙන භාෂාවෙන් හස්ති පාලකයා හොඳට තේරුම් කරලා දෙනවා යුද්ධයට ගියාට පස්සේ කල යුත්තේ මොනවද කියලා ඒ වගේම යුද්ධයට ගියාට පස්සෙත් ඒ හස්ති රාජයා හස්ති පාලකයා मनाव अहगिन तमय ये अवस्था कटूत करोने अन्े वगे बुद्रजानन वहां से देशना करवा अरे युद्ध मनाव हस्तिपालकियान दे श्रवणे कलियुत वगे युद्ध भूमि गियाट पास हस्तिपालकियान दे मनाव कण्युमा असागिन अनुकूल कटूत करण वगे एहम कटूत कर युद्ध संग्राम भूमि जय गण वगे බුද්ධ ශ්‍රාවකයන් අපට පින්නතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කන් යොමා ඇසී යුතුයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඒ ශ්‍රී සද්ධර්මය හස්ති පාලකය මනාව කියනදී අර හස්ති රාජයා මනාව ශ්‍රවණය කරන්න යම්සේද අන්නේ වගේ පින්නතුනි මේ ජීවිත සංග්‍රාමය ජය ගන්න නම් බුද්ධ ශ්‍රාවකය වශයෙන් පින්නතුනි ඔබ අප හැම දෙනාම නිරන්තරයෙන්ම කන් යොමා බණ අහන අය බවට පත් වෙන්න ඕනේ. ඇත්තටම පින්නතුනි මේ කන්්‍යමා බණ අහන්න ඕනේ ඇයි අපි? හොඳට කන්්‍යමාගෙන බණ අහද්දි තමයි පින්නතුනි ඒ බණ දහම හිතේ ධාරණය වෙන්නේ. එහෙම ධාරණය වුණාට පස්සේ තමයි සාමාන්‍ය ජීවිතේදී ගැටලු ඇති වෙනකොට ඒ ධර්මය මතක් කර කර ගැටලු වලට භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. පින්නතුනි මේ දහම් කාරණා වැසෙනකොට අපේ පින්නතුන්ට හිතෙන්න පුළුවන් මමත් හොඳට බණ අහන කෙනෙක් කියලා. ඇත්තටම අපි බලමුද පින්නතුනි අපි හොඳට බණ අහන කෙනෙක්ද කියලා. පින්නතුනි බලන්න මෙන්න මේ උපමාව. ඔන්න අපේ නිවසේක ඉන්න යම්කිසි අම්ම කෙනෙක් උදෑසන කාලේ මිදුලම දිනවා. ඉතින් මිදුලම දින අවස්ථාවක මේ අම්මට ඇහෙනවා අසල්වැසි නිවසක බාණ්ඩ පොඩි කරන සද්දයක් ඇහෙනවා. පිගම් බිදෙන සද්දයක් ඇහෙනවා. එතකොට මේ අම්මා එක පාරට මතුගානක නවත්තලා ඒ සද්දෙන පැත්තට අවධානය යොමු කරනවා. එතකොට ඒ අම්මට දැනෙනවා අසල්ලස නිවසේ දබරයක් කියලා. ඒ අතරේ මේ අම්මට වචන හුවමාරු වෙනවත් ඇහෙනවා. දැන් සාමාන්‍යයෙන් එතකොට මොකද මේ අම්ම කරන්නේ? ඔන්න මේ අම්මගේ අතින් ඉඳලා අතෑරෙනවා. ඉඳලා අතෑරෙලා එතනම ඉඳලා තියලා මොකද කරන්නේ? හිමීට හිමීට වැටමායිමට යනවා. වැටමායිමට ගිහිල්ලා මොකද කරන්නේ? අර නිවස පැත්තට කන යොමු කරනවා. කන හරවනවා. කන හරවල මොකද කරන්නේ පින්නතුනි? අර පැත්තේ පිට වෙන ඒ පරුස වචන හෝ ඕනෝන් රිදවා ගන්නා වචන මනාව ශ්‍රවණය කරනවා. ඒක මොනතරම් හොඳට ශ්‍රවණය කරනවද කියනවනම් පින්නතුනි, හවස් කාලයේ තමන්ගේ දරුවෙක් හරි තමන්ගේ ස්වාමියා හරි ගෙදර ආවට පස්සේ අර අසල්වැසි නිවසේ අර දෙදෙනා අතර හුවමාරු වෙච්ච වචනයක් වචනයක් ගානේම මේ අම්මට අරයට කියන්න පුළුවන් හැකියාව තියෙනවා. ඇයි එහෙම පින්නතුනි? ඇසුදේ මනාව තවත් කෙනෙකුට කියන්න පුළුවන් හැකියාව ඇති උනේ කන් යොමා අසල්වැසි නිවසේ දබරේ අහගෙන සිටපු නිසා. තව එකක් බලන්න පින්නතුනි, ඔන්න Tamanට ඉන්නවා යාළුවෙක් ඉන්නවා. මේ යාළුවා මාස 5-6කට සැරයක් තමයි ගෙදර එන්නේ. ඉතින් ඒ යාළුවා Tamanගේ ගෙදරෙද්දී රටේ තොටේ ගමේ විවිධ තොරතුරු අරගෙන තමයි එන්නේ Tamanට කියන්න. ඉතින් තමන්ට මේ රටේ තොටේ ගමේ තොරතුරු විශාල වශයෙන් අරගෙන මාස කීපයකට සැරයක් එන යාළුවා ගෙදරාවට පස්සේ ඒ යාළුවා පුටුවක වාඩි කරගෙන ඒ යාළුවගේ පැත්තට මෙහෙරිලා වාඩි වෙලා පින්නතුනේ තොරතුරු අහගන්න අපි කන් යොමු කරන්නේ කොහොමද? ඒක හදවතින්මනේ කැමැත්තක්ද නැද්ද? ඒක හදවතින්මනේ කැමැත්තක්. ඒක වචනයක්වත් මග හරින්න නැතුව අහගන්න ආස හිතෙන කැමැත්තක්. අන්න ඒ වගේ පින්නතුනේ හෘදයාංගම කැමැත්තක් බණපදයක් අහද්දි පින්නතුනේ
අපට තියෙන්න ඕන. ඒකට බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ධර්ම ශ්‍රවණ ඡන්දය කියලා. හරියට අසල්වැසි නිවසක සිද්ධ වෙන දබරයක් හදවතින් මහ ගන්න ඕනකම තියෙනවා වගේ. කාලයකට සැරයක් අපිව හොයාගෙන එන කෙනෙක්ගේ රසබර තොරතුරු හදවතින්ම අහන්නට හෘදයාංගම කැමැත්තක් හදවත පත්ලින්ම නැගිලෙන්නේ යම්සේද බුදුබණ පදයක් ඇහෙද්දී පින්නතුනි ඒ බණ පදේ අහගන්න හදවතින්ම කැමැත්තෙන්න ඕනේ. හෘදයාංගම කැමැත්තකින් එක දිගට ඒ බණ පද අහගෙන ඉන්න ඕනේ. පින්නතුනි බලන්න අර අම්මට අසල්වැසි නිවසේ දබරේ ඇහෙනකොට අතේ තිබුණ ඉඳලා අතහැරෙනවා. ඒ කියන්නේ කරපු වැඩේ පවා අතහැරෙනවා. මොකද එච්චර උවමනාව තියෙනව අර වචන ටික අහගන්න. අන්න ඒ වගේ පින්නතුනි. gedara guwam vidulie hari roopa vahiniye hari එහෙම නැත්නම් ජංගම දුරකථනයකින් hari බණපදයක් ඇහෙනකොට පින්නතුනි බණ අහන්න ආස අයගේ වැඩ නතර වෙනවා. අර අම වැට මායිමට ඇදීලා ගියා වගේ අර බණ ටික ඇහෙන මානෙට මේ ශ්‍රාවකයා ඇදීලා යනවා. ආසාවෙන් ඒ බණ ටික අහගෙන ඉන්නවා. පින්නතුනි අලුත් අවුරුද්ද අපි අන්න එහෙම බණ අහන්න ඕනේ. අපි අපේ පින්නතුන් එහෙම බණ ඇහුවේ නැහැ කියලා කියන්නේ නැහැ. නමුත් පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. කරන වැඩේ අතහැරෙන මට්ටමටම මේ බණ ටිකක් අහගන්න කැමැත්තක් උපදිනවද? ඒ වගේම හදවතින්ම ඒ බණ දහම් එක දිගට අහගෙන ඉන්න ස්වභාවයක් තියෙනවද? කල්පනා කරලා බලන්න ඕන. ඉතින් අලුත් අවුරුද්දේ පින්නතුනි අපි ඔන්න පළවෙනිම කාරණාව තමයි හදවතින්ම බණ අහන අය බාඩපත් වෙන අඩුමගානේ දවසකට එක බණක්වත්. දැන් අපි පැවිදි ජීවිත ගත කරන භික්ෂුන් වහන්සේලා පැවිදි ජීවිත ගත කළත් භික්ෂුන් වහන්සේලා සමගව අපේ ජීවිතේ කටයුතු කළත් ආචාර උපාධ්‍යයන් වහන්සේලා සමගව අපේ ජීවිතේ කටයුතු කළත් අපිත් පින්නතුනේ දවසකට අඩුමගානේ පැයක්වත් බණක් අහනවා. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා යම් කිසි ශ්‍රාවකෙක් සෝතාපන්න වෙන්න නම් සත්පුරුෂ ආශ්‍රය යෝනිසෝ මනසිකාරය ධම්මානුධම්ම ප්‍රතිපදාව සහ ධර්ම ශ්‍රවණය කියන එක නිරන්තරයෙන් පුරුදු පුහුණු කරන්න ඕන. ඒ නිසා පින්නතුනි නිවන් දකින්නත් උපකාර වෙනවා මේ ශ්‍රී සද්ධර්ම ශ්‍රවණය කියන එක. අලුත් අවුරුද්දේ දවසකට පැයක්වත් බණපදයක් අහන විදියට අපේ ජීවිත පින්නතුනි සකස් කරගන්න ඕන. නිරන්තරයෙන් බණ අහනයි ඉන්නව නම් මේ අලුත් අවුරුද්දේ මම එක දිගටම බණ අහනවා කියලා තව තවත් අදිෂ්ඨානය වැඩි කරගන්න ඕනේ. පින්නතුනි අපේ බුදුරජාණන් වහන්සේ වැඩවාසය කරපු කාලේ හිටියා ධම්ම සවණීය කියලා මහතෙරුන් වහන්සේ නම. අභිඥාලාභී පටිසම්භිදාලාභී මහතෙරුන් වහන්සේ නම තමයි මේ ධම්ම සවණීය තෙරුන් වහන්සේ කියලා කියන්නේ. මේ ධම්ම සවණීය කියන තෙරුන් වහන්සේ පින්නතුනි මේට කාලයකට පෙර පදුමුත්‍ර කියන සම්මා සම්බුදු රජාණන් වහන්සේ වැඩවාසය කරපු කාලේ ජටිල තාපසයෙක් වශයෙන් තමයි ජීවත් වෙලා තියෙන්නේ වනාන්තරයක. ජටිල කියලා කියන්නේ ජටා බැඳි කියන එක. ජටාවක් ඔළුවේ බැඳගෙන තමයි ඒ තාපසයන් වහන්සේ වනාන්තරයේ බණ භාවනා කරමින් වාසය කරන තියෙන්නේ. ඉතින් ඒ ජටිල තාපසයන් වහන්සේට පින්නතුනි අහසින් ගමන් කිරීමේ ඍදි බලය තිබිලා තියෙනවා. ජලය මත ඇවිදීමේ ඍදි බලය තිබිලා තියෙනවා. එවගේ ඍදි බලලාභී ජටිල තාපසයන් වහන්සේ කෙනෙක් තමයි මේ අපි මේ කතා කරන ධම්ම සවණීය කියන ස්වාමීන් වහන්සේගේ අතීත පදුමුත්තර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ කාලේ මිනිස් ජීවිතය. දවසක් මේ ජටිල තාපසයා පින්නතුනි අහසින් ගමන් කරනකොට එක තැනකින් එහාට යන්න බෑ මෙයාට. මෙයා කල්පනා කරනවා අනිවාර්යෙන්ම අතිශයින්ම බලසම්පන්න මිනිසෙක් මේ ලෝකෙ ඉන්න ඕනේ මේ ප්‍රදේශේ ඒකයි මට මෙතනින් එහාට යන්න බැරි කියලා. ඉතින් මේ ජටිල තාපසය බලනවා මේ පෘථිවි ධාතුවේ මේ මහ පොළවේ මට මෙතනින් එහාට යන්න බැරි වෙන්න තරම් බල සම්පන්න කවුද මේ සත්පුරුෂයා කියලා. එතකොට දකින්න අපි පදුමුත්තර සම්මා සම්බුදු රජාණන් වහන්සේ ශ්‍රාවකයන්ට බණ දේශනා කරනවා. පස්සේ මේ ජටිල තාපසය සන්තෝෂයටපත් වෙලා අහසින් බිමට එනවා. බිමට ඇවිල්ලා ඒ බුදුරජාණන් වහන්සේ පදුමුත්තර සම්මා සම්බුදු රජාණන් වහන්සේ දේශනා කරන ධර්මය කන් යොමාගෙන හදවතින්ම අහගෙන ඉන්නවා. අපේ පදුමුත්‍ර සම්මා සම්බුදු රජාණන් වහන්සේ ඒ වෙලාවේ දේශනා කරන්න පින්නතුනි අපේ ජීවිතයේ තියෙන ඇතිවීම වෙනස් වීම නැතිවීම කියන සත්‍ය ස්වභාවය ප්‍රකට කරවන අනිත්‍ය ප්‍රතිසංයුක්ත ධම්ම දේශනාවක්. සියලෝම සංස්කාර ධර්මයන් ඇතිව වෙනස්ව නැතිව යන බව පදුමුත්‍ර සම්මා සම්බුදු රජාණන් වහන්සේ ශ්‍රාවකයන්ට දේශනා කරනවා.
ඉතින් මේ ජටිල තාපසයන් වහන්සේ බොහෝම කැමැත්තෙන් හදවතින් මේ බණ දහම් ටික අහගෙන හිටියා. එතකොට හොඳට හිතේ ධාරණය වුණා. ඊට පස්සේ මොකද වෙන්නේ මේ ජටිල තාපසයන් වහන්සේ ආපහු වනාන්තරයට එරිදීම් යනවා. හැබැයි අර හදවතින්ම අර බණපදේ අහපු නිසා හොඳට ධාරණය වුණා. ධාරණය වුණ නිසා එදිරිදා ජීවිතේ වරින් වර මේ අනිත්‍ය ස්වභාවය මතක් වෙනවා. මේම කාලයක ඇවෑමෙන් මේ ජටිල තාපසයන් වහන්සේ මරණාසන්න මොහොතට ආවා. මරණාසන්න මොහොතේ අර තමන්ගේ හිත පිනවපු පදුමුත්‍ර සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළ අනිත්‍යතාවය ප්‍රකට කරවපු ඒ දහම් කාරණා පින්නතුනි හිතේ නැగి නැగి එන්න පටන් ගත්තා. ඒ ධම්ම ශවණීය කියන මහතරුන් වහන්සේ සිහිපත් කරනව පින්නතුනි ඒ මරණාසන්න මොහොතේ අතීතයේ ඇසූ ඒ දහම් පදය නැවත නැවත ආවර්ජනා වීම හේතු වෙලා මේ ජටිල තාපසයන් වහන්සේ සුගතියේ උප්පත්ති ලැබනවා තුසිත දිව්‍ය ලෝකේ. සඳහන් කරනව පින්නතුනි තුසිත දිව්‍ය ලෝකේ ආත්ම භාව ගණනාවක්ම නැවත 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 සක්දෙව් රජ වෙන උප්පත්ති ලැබලා තියෙනවා. ඊට පස්සේ මේ මහා පෘථිවිධාත්වයේ සක්විත රජ වෙලා බොහෝ වාර ගණන් පහළ වෙලා තියෙනවා. ඊළඟට පින්නතුනි සිහිපත් කළ තියෙනවා අවසාන ආත්ම භාවයේදී මේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනය තුල සිටුපවුලක ධනවත් සිටුපවුලක සිටු කුමාරයෙක් වෙලා උප්පත්ති ලැබෙනවා. ඉතින් මේ සිටු කුමාරයාගේ තාත්තයි අම්මයි බොහෝම ශ්‍රද්ධාවන්ත දෙන්නේ. ඒ කියන්නේ මේ අපේ වර්තමාන බුද්ධ ශාසනය තුල. ඉතින් මේ සිටු කුමාරයාගේ පියතුමා දවසක් සිල්වත් ගුණවත් ස්වාමින් වහන්සේ නමක් ගෙදරට වඩම්මවගෙන ඇවිල්ලා ධර්ම දේශනාවේ පින්කම සිද්ධ කරනවා. එතකොට මේ ධම්ම ශවණීය තෙරුන් වහන්සේට අවුරුදු 7යි. අපේ පෙර පාසල් යන වයසේ පුංචි පුතෙක් වගේ එතකොට. ඉතින් මේ අවුරුදු 7ක් වුණ පුංචි පුතා තාත්තත් එක්ක පියතුමත් එක්ක පියතුමාගේ කුලේ වාඩිලා දැන් බණ ටික අහගෙන ඉන්නවා. මෙතරට මේ වැඩම කරපු ස්වාමින්වහන්සේ දේශනා කරන්නෙත් පින්නතුනේ ජීවිතයේ ඇතිවීම වෙනස් වීම නැතිවීම පිළිබඳව ප්‍රකට වෙන අනිත්‍ය ප්‍රතිසංයුක්ත ධම්ම දේශනාවක්. ඉතින් මේ ධර්ම දේශනාව ඇහෙනකොටම අර අවුරුදු 7 පුංචි කුමාරයාට තමන්ගේ අතීත ධර්ම ශ්‍රවණ පුරුද්ද ධර්ම මානසිකාර පුරුද්ද පින්නතුනි නැවත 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 නැగి නැగి යන පටන් ගත්තා. අපදාන පාළියේ පින්නතුනි සඳහන් වෙලා තියෙනවා ඒ ආසනයේදීම ඒ පියතුමා ළඟදීම පින්නතුනි අවුරුදු 7ක් වුණේ පුංචි කුමාරයා සෝතාපන්න සකෘදාගාමී අනාගාමී කියන මාර්ග ඵල තත්යන් අභිවවා ගිහිල්ලා අරිහත් ඵලය සාක්ෂාත් කරපු පුංචි ගිහි උත්තමෙක් බවට පත් වුණා කියලා. ඊට පස්සේ තමයි පින්නතුනි මේ සම්මා සම්බුද්ධ ශාසනයට ඇතුල් වෙලා උපසම්පදාව ලැබලා පැවිදි ජීවිත ගත කරලා කාලය ගෙවමින් ධම්ම ශවණීය කියන මහා තෙරුන් වහන්සේ බවට පත් වුණේ. එතකොට අපේ පින්නතුන් හිතන්න එක බණ පදයක් හදවතින්ම අහපු එකට මොන්න තරම් ආනිසංස වාරයක් ලැබුණද? සමහර අයට පින්නතුනි සැකයක් උපදින්න පුළුවන් එකවරක් අහපු බණ පදයකට මෙච්චර ආනිසංසයක් ගෙන දෙන්න පුළුවන්ද කියලා. පින්නතුනි මේ ධර්මය කියන්නේ අපට හිතා ගන්න බැරි තරම් ආශ්චර්යවත් ධමයක්. පින්නතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරන එක දවසක් මේ මහා සාගරයේ තියෙනවා. මහා සාගරයේ තියෙනවා. මේ මහා සාගරයෙන් දියදෝතක් යම් කිසි කෙනෙක් අතට ගන්නවා. මහා සාගරයෙන් දියදෝතක් අතට ගන්නවා. ඒ දියදෝත අතට ගත්තට පස්සේ පින්නතුනි ඒ දියදෝතේ තියෙන දියබිදු ගන්න අපිට හිතා ගන්න බෑ. විශාල දියබිදු ප්‍රමාණයක් ඒ දියදෝතේ තියෙනවා. මහා සාගරයේ තියෙන දියබිදු ගාන අපට එතකොට හිතා ගන්නවත් බෑ. අතේ තියෙන දියබිදු ගානට සාපේක්ෂව ඒ මහා සාගරයේ තියෙන දියබිදු ගණ ගණන අපට හිතා ගන්නවත් බෑ. බුදු පියාණන් වහන්සේ දේශනා කරන පින්නතුනි යම් කිසි කෙනෙක් මේ ධර්මය හොඳට අහලා හොඳට මතක තියාගෙන එදිනදා ජීවිතේ පුරුදු පුහුණු කරලා යම් කිසි මොහොතක සෝතාපන්න ශ්‍රාවකයෙක් බවට පත් වුණොත් එයාට මතු සසරේ පින්නතුනි දුක් විඳින්න වෙන්නේ අර දෝතට ගත්ත ජලබිදු ටික තරම් අල්පයයි පින්නතුනි. හැබැයි යම් කිසි කෙනෙක් සෝතාපන්න නොවි පෘථග්ජනෙක් වශයෙන් මැරුණොත් එයාට සංසාර ගමනේ පින්නතුනි අර මහා සාගරයේ තියෙන ජලබිදු ගානටත් වඩා අනන්ත අප්‍රමාණ දුක් ගොඩක් විඳින්න වෙනවා. එහෙනම් බලන්න පින්නතුනි අර මහා සාගරයක තියෙන ජලබිදු තරමට දුක් විඳින්නට තිබුණු ජීවිතය දෝතට ගත්ත දියබිදු ප්‍රමාණයක තරම් අල්ප සංසාර දුකකට පත් වෙන ජීවිතයක් බවට පත් කරන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයේද නැද්ද? අපට ඒකෙන්ම හිතා ගන්න පුළුවන් පින්නතුනේ
දීර්ඝ සසර ගමනක් නවත්තන්න අපේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ධර්මයට පුළුවන් නම් පින්නතුනි සුගතිය කුප්පත්තිය ලබා දෙන්න සක්විති පදවි ලබා දෙන්න සක්දෙව් පදවි ලබා දෙන්න ආත්ම සියදහස් ගාණක් සුගතිගාමි ජීවිතම ලැබෙන විදියට අපේ සසර ගමන වෙනස් කරන්න පින්නතුනි මේ ධර්මයට මොනතරම් පුළුවන්ද කියලා ඒ නිසා පින්නතුනි නිවන් දකින්න මරණාසන්න මොහොතේ මතක් වුණොත් සුගතියට යන්නටත් ඒකාන්තෙම හේතුවක් වෙන ධර්ම ශ්‍රවණය කියන එක මේ අලුත් අවුරුද්දේ නිරන්තරයෙන්ම සිද්ධ කරන්න ඕන. ඔන්න පළවෙනි කාරණාව අර රාජකීය ඇතා හොඳට හස්ති පාලකයා කියන දේවල් අසාගෙන ධාරණය කරගන්නා වගේ අපේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයේ පින්නතුනි අපි ඔබ අප හැමෝම මනාව ශ්‍රවණය කරමින් මනාව ධාරණය කරගන්න ඕනේ. විශාලානි සංසවාරයක් සිද්ධ වෙනවා. දෙවෙනි කාරණාව තමයි පින්නතුනි බලන්න නසන ගුණය. යුද්ධට ගියපු ඇතාට මොනවද නසන්න තියෙන්නේ? යුද්ධට ගියපු ඇතාට නසන්න වෙනවා සතුරන්. ප්‍රතිවිරුද්ධ සේනාවේ සතුරන් නසන්න වෙනවා යුද්ධට ගියපු හස්ති රාජයාට. අන්න ඒ වගේ බුදු පියාණන් වහන්සේ පින්නතුනි අපට දේශනා කරනවා අපටත් ඉන්නව එහෙම ප්‍රධාන සතුරු 3 දෙනෙක්. හැබැයි ඒ සතුරු 3 දෙනා ඉන්නේ බාහිර ලෝකිනම් නෙවෙයි. මේ අවටනම් නෙවෙයි. තමන්ගේ චිත්ත සන්තානේම තමන්ගේ හිතේමයි පින්නතුනි ඒ සතුරු 3 දෙනා ඉන්නේ. ඒ සතුරු 3 දෙනා හරියට පිහියේ හටගන්න මලකඩ වගේ. පිහියේ හටගන්න මලකඩ නිසා පින්නතුනි පිහිය විනාශ වෙනවා. පිහියමයි හටගන්නේ මලකඩ. ඒ නිසා පිහිය විනාශල යනවා. අන්න ඒ වගේ මේ හිතේ හටගන්න මේ සතුරු 3 දෙනා නිසා හිත විනාශ වෙලා යනවා. මොනවද මේ අභ්‍යන්තර සතුරු 3 දෙනා? කාම විතර්කය, ව්‍යාපාද විතර්කය, විහිංසාව විතර්කය. බලන්න මේ ලෝකේ යම් රූපයක්, ශබ්දයක්, ගන්ධයක්, රසයක්, ස්පර්ශයක්, ආදරයක් ගැන කැමැත්තක් ඇති වෙනකොට අපට ඒ කැමැත්ත හතුරෙක් විදිහට පේන්නේ නැහැ. මේ ලෝකේ යම් කිසි කෙනෙක් පිළිබඳව ව්‍යාපාදයක්, එහෙම නැත්නම් අමනාපයක්, තරහක් උපදිනකොට අපට ඒ ව්‍යාපාදය හතුරෙක් විදිහට පේන්නේ නැහැ. මේ ලෝකේ තවත් කෙනෙකුට හිංසාවක් කරන්න හිංසන සිතුවිල්ලක් උපදින්දි අපට හිංසන සිතුවිල්ල අපට විනගන්න සතුරෙක් විදිහට පේන්නේ නැහැ. අපි ඒ කාම විතර්කයට, ව්‍යාපාද විතර්කයට, විහිංසාව විතර්කයට මුලා වෙලා ඒ අකුසල ධර්මයන් තුළින් සිදුවෙන පාපයන්ට ඇදිලා යනවා. හැබැයි අපේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පින්නතුනි මේ කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසාව විතර්ක කියන්නේ හරියට රාජ්‍යයක් විනාශ කරන්න එන සතුරු වගේ අපේ ජීවිතේ නැති කරන්න එන අභ්‍යන්තරික සතුරුක් විදියට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ. ඒ නිසා පින්නතුනි පොඩ්ඩක් ගෙවිගිය අවුරුද්දට බිල බලන්න ඕන. ගෙවිගිය අවුරුද්දේ පින්නතුනි තමන්ගේ චිත්තසංතානේ හටගත්ත කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක තමන්ට මොනතරම් හතුරුකම් කළාද කියලා හොඳට කල්පනා කළ බලන්න ඕන. තමන්ට මොනතරම් පසුතැවිලිදායක වර්තමානයක් ගෙන දුන්නද කියලා කල්පනා කළ බලන්න ඕන. ඒ කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක නිසා බාහිර ලෝකයටත් හානියක් වුණාද නැද්ද කියලා කල්පනා කළ බලන්න ඕන. ඒ කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක සුගතියට යන්න තින අපේ ජීවිත දුගතියට හැරෙවෙද නැද්ද කියලා කල්පනා කළ බලන්න ඕන. එහෙනම් ඒ ගිය අවුරුද්දේ අපේ අභ්‍යන්තරයේම නැවත නැවත පැන නැගෙමින් අපට හානි සිදු කළ ඒ කාම, ව්‍යාපාද, විහිංසා විතර්ක පින්නතුනි අලුත් අවුරුද්දේ අපට හතුරුකම් කරන්න එනකොට අපි දුරු කරන්න පින්නතුනි අදිෂ්ඨාන ගන්න ඕන. අපි කොහොමද පින්නතුනි මේ කාම විතර්ක දුරු කරන්නේ? ව්‍යාපාද විතර්ක දුරු කරන්නේ? විහිංසා විතර්ක දුරු කරන්නේ? පින්නතුනි බලන්න අපේ පින්නත් කෙනෙකුගේ ගෙදර රාත්‍රී කාලේ හදිසියෙම පවුල කෙනෙක් දකිනවා ගේ මුල්ලේ කරවැලෙක් වගේ භයානක සර්පෙක් ඉන්නවා. එතකොට ගෙදර අය කෑ ගහනවා මෙන්න ගේ ඇතුළේ සර්පෙක් ඇවිල්ලා, සර්පෙක් ඇවිල්ලා කියලා. ඉතින් සාමාන්‍ය ලෝකයා මොකද කරන්නේ? ඒ සර්පයා අල්ලලා බැහැර කරනවා. සමහර අය තලලා පොඩි කරලා විනාශ කරලත් දානවා. ඒක හොඳ දෙයක් නෙවෙයි. නමුත් ධර්මයේ නොදන්නා එහෙමත් කරනවා. ඇයි එහෙම කරන්නේ? ඒ සර්පයා තියාගෙන හිටියොත්, ඒ සර්පයාට ඉන්න දුන්නොත් ඒ නිවැසියන්ට මාරාන්තික දුක් ඇති කරවන්නට ඒ සර්පයා හේතු වෙන නිසා. පින්නතුනි ගෙට සර්පෙක් ඇතුළු වුණා වගේ අපට කාමිතර්කයක් හටගත්තට පස්සේ ඒ කාමිතර්කය දැනෙන්න ඕනේ. ගෙට සර්පෙක් ඇතුළු වුණා වගේ ව්‍යාපාද විතර්කයක් හටගනිද්දී අපට ව්‍යාපාරද විතර්කය දැනෙන්න ඕනේ. සර්පෙක් ගිය ඇතුළට ආවට පස්සේ
අපේ සර්පයා තියාගෙන ඉන්නේ නැහැ. අන්න ඒ වගේ පින්නතුන් අලුත් අවුරුද්දේ ලොකු අදිෂ්ඨානයක් ගන්න. සාමාන්‍ය ලෝකයට වඩා Taman විශේෂ කෙනෙක් වෙන්න. සාමාන්‍ය ලෝකයා නම් කාම විතරක, ව්‍යාපාද විතරක, විහිංසාව විතරක එක්ක සෙල්ලම් කර කර ඉන්නවා. නමුත් මේ බණ ටික අහන ඔබ එහෙම වෙන්න එපා. මේ කාම විතරකයක්, ව්‍යාපාද විතරකයක්, විහිංසාව විතරකයක් හට ගන්නකොට ගෙට ඇතුල් වෙච්ච සර්පේ විදියට මේවා අවබෝධ කරගෙන අනේ අකුසල් දුරු කරන්නට, බැහැර කරන්නට, ප්‍රහාණය කරන්නට මේ අලුත් අවුරුද්ද කටයුතු කරන්න ඕනේ. පින්නතුනි ගහක යම්කිසි වෙලාවක පිළිලයක් හටගත්තොත්, අඹ ගහක හරි කොස් ගහක හරි පිළිලයක් හටගත්තොත් අපි මේ පිළිලේ වැඩෙන්න දෙන්නේ නැහැ. ඉක්මනටම ගලවලා දානවා. ඇයි අපි ගහක පිළිලයක් හටගත්තම ගලවලා දාන්නේ? ඒ පිළිලේ පින්නතුනි තිබුණොත් ගහ පුරාම පැතිරිලා ගිහිල්ලා ගහ විනාශ කරනවා. ගහේමයි හැදෙන්නේ. හැබැයි ගහම විනාශ කරනවා. අන්නේ වගේ තමයි පින්නතුනි මේ කාම විතරක, ව්‍යාපාද විතරක, විහිංසාව විතරක කියන අකුසල. ඒ අකුසල් පින්නතුනි හිතේ හටගත්තට පස්සේ ගහක හට ගන්න පිළිල වගේ ජීවිතේ විනාශ කරලා දානවා. ප්‍රාණඝාතය කරවනවා, සොරකම් කරවනවා, කාමිත්‍යාචාරයට ඇදගෙන යනවා, බොරු කියවනවා, පරුස වචන කියවනවා. ඒ වගේමයි මත්ද්‍රව්‍ය, මත්පැන් වගේ දේවල් පාවිච්චියට ජීවිතේ පොළඹවනවා. හරියට පිළිලයක් පින්නතුනි ගහක හටගත්තම ටිකෙන් ටික ගහ විනාශ කරනවා වගේ ඉතාම ගුණබර ජීවිත ගෙවන අයගේ හිත්තල මේ කාම, ව්‍යාපාද, විහිංසාදී විතරක අකුසල් හටගත්තව පින්නතුනි ඒ ජීවිතේ පින්නතුනි විනාශයටම අරගෙන යන්නේ. ඒ නිසා මේ බය ඇති කරගෙන මේ අකුසල් වල තියෙන ආදීනව තේරුම් අරගෙන පින්නතුනි එදිනෙදා ජීවිතේදී මේ අලුත් අවුරුද්දේ කාම විතරක, ව්‍යාපාද විතරක, විහිංසා විතරක නසන අය බවට අපි පත් වෙන්න ඕනේ. අන්න ඒකට කියනවා නසන ගුණය කියලා. ඊළඟ තුන්වෙනි ගුණය තමයි පින්නතුනි ඉවසන ගුණය. හස්තිරාජයෙකුට යුද්ධයකට ගියාම පින්නතුනි ඉවසන්න තියෙන මොනවද? බොහෝ දේවල් ඉවසන්න වෙනවා. අතීතයේ යුද්ධවලට එන්න පින්නතුනි රණගෝසා කරමින් ආන්නේ රණගෝසා හඬ ඉවසන්න ඕනේ. අතීතයේ යුද්ධවලට එන්න පින්නතුනි දවුල්, බෙර ආදී වයමින් ආන්නේ දවුල් හඬ, බෙර හඬ ඉවසන්න ඕන හස්තිරාජයා. ඒ වගේම හස්තිරාජයාට සමහර අවස්ථාවල කඩු පහරවල් ලැබෙනවා, පොරෝ පහරවල් ලැබෙනවා, කිනිසි පහරවල් ලැබෙනවා, හෙල්ල පහරවල් ලැබෙනවා. ඒව ඉවසන්න ඕනේ. ඒවා නොඉවසුවොත් නොසන්සුන් වෙනවා. සංග්‍රාම භූමිය ජය ගන්න බැරි වෙනවා. අන්න ඒ වගේ තමයි පින්නතුනි මේ අලුත් අවුරුද්දේ අපට ඉවසන්න බොහෝ දේවල් හමු වේවි. ඉවසී යුතු තැන් බොහෝ වාරයක් වේවි. අන්නේ තැන්වලදී පින්නතුනි අපි ඉවසන්න ඕනේ. හොඳට කල්පනා කළ බලමු පින්නතුනි සත්‍යවාදීව, නිහතමානීව, නිර්හංකාරව අපි ගෙවිගිය අවුරුද්ද තිබිල බලමු. ගෙවිගිය අවුරුද්දේ පින්නතුනි ඉවසිය යුතු තැන් කොච්චර හම් වෙන්නේ නැද්ද? ඉවසිය යුතු පරිසරයන් කොච්චර තියෙන්නේ නැද්ද? ඉතින් අපි පොඩ්ඩක් කල්පනා කළ බලන්න ඕන කොහොමද ගිය අවුරුද්දේ මගේ ඉවසීම? මතු සැනසීමට ඉවසීම හේතුනාද? නැත්නම් ඒ නොඉවසීම මතු පසුතැවිල්ලට හේතුනාද කියලා කල්පනා කළ බලන්න ඕන. එනම් මේ අවුරුද්දේ අපි එහෙම ඊළඟ අවුරුද්ද පසුතැවිලිදායක අවුරුද්ද බවට පත් නොකරගන්න නම් හොඳට ඉවසීම පුරුදු කරන්න ඕන. පින්නතුනි අපිට මොනවද ඉවසන්න තියෙන්නේ? පුංචි දරුවා ගිඳලා වැඩිහිටියා දක්වා ඉවසීම පුරුදු කරන්න ඕනේ. කුසගින්න පිපාසය ඉවසන්න ඕනේ පින්නතුනි. මේ කාලේ අපේ රටේ පවතින තත්ත්වය බොහොම ඛේදනීය තත්ත්වයක්. අපේ අම්මලා තාත්තලාට වෙනද වගේම රහට දරුවන්ට කෑම ටික දෙන්න හයිය නැහැ දැන්. රටම කඩාගෙන වැටිලා. එතකොට අපේ දරුවෝ අම්මලා තාත්තලා දෙන දේ කාල ඉන්න බවට පත් වෙන්න ඕනේ. අම්මලා තාත්තලා පොල් සම්බල් ටිකක් එක්ක බත් ටික පිගානකට බෙදලා දෙනව නම් ඒ අම්මගේ තාත්තගේ උපරිමයේ කියලා හිතන්න ඕනේ. අම්මා තාත්තට පුළුවන් නම් ওই බත් එක වෙනුවට පීට්සා එකක් තියන්න අම්මා තාත්තේක තියෙනවා. නමුත් අම්මා තාත්තට එහෙම වත්කමක් නැහැ. රටම කඩා වැටිච්ච කාලයක්. සමහර විට බත් ටිකත් එක්ක පොල් ටිකක් වෙන්න පුළුවන් දෙන්නේ. ඉතින් මේ ලෝකේ කුසට ආහාරක් නැතිව ඉන්න සමහර දරුවන්ට සාපේක්ෂව මට පොල් ටිකක් එක බත් ටිකක් හරි කන්න ලැබුණා නේද කියලා. මගේ අම්මා තාත්තා මට පොල් ටිකක් එක බත් ටිකක් හරි කන්න මට පරිසරයෙන් සකස් කරලා දුන්නා නේද කියලා. අම්මා තාත්තට පින් දෙදී ඒ කෑම ටික කන්න ඕනේ. නැති බැරි කම් ඉවසන්න ඕන. දරුවොත් ඉවසන්න ඕන. දැන් අලුත් අවුරුද්දේ අපේ දරුවන්ට පොත්පත් අරන් දෙන එක අපේ අම්මලා තාත්තට හරිම අමාරුයි. අලුතෙන් සපත්තු සරෙප්පු අරන් දෙන එක හරිම අමාරුයි. අලුත් ඇඳුම් පැළඳුම් අරන් දෙන එක හරිම අමාරුයි. සමහර විට දරුවගේ අධ්‍යාපන කටයුතු වලට පාවිච්චි කරන ජංගම දුරකථනයේ ඩේටා කාඩ් එකක් දාලා දෙන්නත් අම්මලා තාත්තලා ළඟ සල්ලි නැති වෙන්න පුළුවන්. ඒ නැති බැරිකම් දරුවෝ ඉවසීමෙන් දරාගෙන අම්මා තාත්තගේ හිත රිද්දන්නේ නැතුව කටයුතු කරනවා නම්
ඒක දරුවන්ට මතු සැනසීමට විශාල හේතුවක් වෙනවා අපිට අපේ ජීවිතේ හැම වෙලෙ තියෙනව පින්නතුනි තරුණ කාලේ පාසල් යන කාලේ අම්මට තාත්තට දුක ඇති වෙන විදියට බොහෝ මකීකරු විදියට නැති බැරි කම්ම හමුයි අම්මා තාත්තටම ඉපැද්දුවේ ඇයි කිය කිය බැනලා කාලයගේ ඇවෑමෙන් අනන්ත අප්‍රමාණ දුක් විඳිනයි අපට හැම වෙලෙ තියෙනවා එය අද පසුතැවෙනවා ඇයි මං ඒ කාලේ අම්මට මෙහෙම කළේ ඇයි මං ඒ කාලේ තාත්තට මෙහෙම කළේ ඇයි ඒ කාලේ මම මේ නැති බැරිකම් ඉවසුවේ නැත්තේ අම්මා තාත්ත මට කරන්න පුළුවන් උපරිමේ නේද කළේ මම ඒවට සැලකුවේ කොහොමද අන්න එයාලට කාලයගේ වැයමින් එයාලත් අම්මල තාත්තල උනාට පස්සේ පුදුම වේදනාවක් ඇති වෙන පසුතැවිල්ලක් ඇති වෙනවා හැබැයි ඒ අය අතීතයේ අම්මල තාත්තලගේ නැති බැරිකම් හමු වී සංවේදීව අම්මල තාත්තලගේ දුක් වේදනා තේරුම් අරගෙන ලැබුණු දෙයක් තියෙන විදියට සන්තෝෂයෙන් මෙහෙම හරි මගේ අම්මා තාත්තා මට මේ දේවල් දෙනව නේද කියලා පුණ්‍යානුමෝදනා කරමින් ඒව පාවිච්චි කළා නම් වයසට ගිහිල්ලා පින්නතුනි ආපස්සට හැරිලා බලද්දී අම්මා තාත්තට සැනසීම දුන්න කෙනෙක් නේද මම කියලා මම ඉස්සර මොන තරම් දේවල් ඉවසගෙන හිටියද කියලා නැතිබරිකම් මෙයාට පුදුමාකාර සතුටක් ඇති වෙනවා ඒ නිසා විශේෂයෙන් මේ කාලේ අපේ දරුවෝ හොඳට හිතර ගන්න ඕන අම්මල තාත්තල කරන්න පුළුවන් උපරිමෙන්ම කරයි ඒ උපරිමේ කියන්නේ සමහර විට අපි අර සිහිපත් කළ විදියට බත් ටිකයි පොල් ටිකයි වෙන්න පුළුවන්. ඉතින් ඒ ටික සතුටින් අනුභව කරන දරුවෙක් බවට පත් වෙන්න ඕනේ. ඒ වගේ නැති බැරිකම් ඉවසන්න ඕනේ. සමහර විට මේ කාලේ භාර්යාවට හැම දෙයක්ම සපුරන දෙන ස්වාමියාට බැරි වෙන්න පුළුවන්. අන්න ඒවා ස්වාමියා වෙනුවෙන් භාර්යාව ඉවසන්න ඕනේ. සමහර අවස්ථා තියෙනවා භාර්යාවට ස්වාමියා වෙනුවෙන් හැම අවශ්‍යතාවයක්ම ඕනෑපාකමක් ඉටු කරලා දෙන්න බැරි තත්ත්වයක් මේ කාලේ තියෙන්න පුළුවන්. එම ඉවසන්න ඕනේ. මොකද ඉවසීම කියන්නේ පාරමිතාව. ශාන්ති පාරමිතාව. බෝධිසත්තු ගුණය. නිවන් දකින උතුමන් වහන්සේලා පුරුදු පුහුණු කරන ආශාවෙන් පුරුදු පුහුණු කරන ගුණයක් ඉවසීම කියන්නේ. ඒ විතරක් නෙවෙයි පින්නතුනි කුසගින්න පිපාසය විතරක් නෙවෙයි මැසිමදුරු පීඩා. පියම් කිසි වැඩ කටයුත්තක් කරද්දී මැසිමදුරු පීඩා පවාගෙන දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ওই සබ්බාසව වගේ සූත්‍රවල බණ භාවනා කරන ස්වාමීන් වහන්සේලාට වෙලාවකට ප්‍රතිපත්ති පුරාගෙන යද්දී මැසිමදුරුවන්ගේ පව පීඩා එනවා. ඒවට තරහ ගන්න හොඳ නැහැ. ඒවට මැසිමදුරුවන්ට ශාප කරන්න හොඳ නැහැ. එයාලත් මේ ලෝකේ ජීවත් වෙන්න ඕන. එයාලටත් එයාලගේ ජීවිතේ වටිනවා. අපි අපේ ජීවිතේ පවත්වාගෙන යන්න දැඩි උත්සාහයක් දරනවා වගේ ඒ පුංචි සත්තු එයාලගේ ජීවිතේ පවත්වාගෙන යන්න ලොකු උත්සාහයක් දරනවා. අපි හැමදෙනාටම මේ ලෝකේ අයිති. අපි හැමදෙනාටම මේ ලෝකය ඉතින් ඒ නිසා භික්ෂුන් වහන්සේලා මැසි මදුරු පීඩා හැමේ කේන්ති ගන්න නැතුව ඒ සතුන්ට බණින් නැතුව ගහන්න නැතුව තලන්න නැතුව තමන්ගේ ප්‍රතිපත්තිය පුරුදු පුහුණු කළ යුතු බව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න තියෙනවා ඒ විතරයි සීත උෂ්ණ පවා දැන් අපේ රටේ වරින් වර මේ වැසි සහිත දේශගුණික තත්ත්වයන් විවිධ තත්ත්වයන් නිසා සමහර දරුවන්ට සමහර වැඩි හිටියයට පාන්දර නැගිටින්න අමාරුයි ඉතින් අමාරු තමයි නමුත් ඒ සීත උහුලගෙන නැගිට්ටොත් ඒ සීත උහලගෙන අපේ කටයුතු කරගෙන ගියොත් අපට ආපස්සට හැදලා බලන්න පුදුම සන්තෝෂයක් ඇති වෙනවා සීතයි සීතයි උෂ්ණයි උෂ්ණයි කියලා ඒ සීතට ඒ උෂ්ණයට බැන බැන කම්මැලි කමට හිටපු අයට කාලය ගෙවෑමෙන් ඒ ජීවිතයේ දිහා හැදලා බලන සතුට වෙන්න බෑ එයා ගෙවල තියෙන කම්මැලි ජීවිතයක් එයා සබා දහමටත් බැන බැන ඉඳලා තියෙන්නේ සීත උෂ්ණ ස්වභාවයටත් බැන බැන ඉඳලා හැබැයි සීත තිබුණත් උෂ්ණ තිබුණත් Tamange කලේතු දේවල් හරියටම කරපු දරුවන්ට වැඩිහිටියන්ට පින්නතුනේ ආපස්සට හැරිලා බලද්දී පුදුම අභිමානයක් ඇති වෙන්නේ. ඒ නිසා කුසගින්න පිපාසය විතරක් නෙවෙයි නැතිබරිකම් විතරක් නෙවෙයි මැසිමදුරු පීඩා විතරක් නෙවෙයි සීත උෂ්ණ පවා ඉවසන්න ඕනේ. යුද්ධයට ගියපු ඇතා යුද සංග්‍රාමේ ජය ගන්න නම් රණගෝසා ඉවසන්න ඕනේ. ඊළඟට කඩුපාරවල් ඉවසන්න ඕනේ. කිනිසි පාරවල් ඉවසන්න ඕනේ. අන්න ඒ වගේ පින්නතුනේ මේ අලුත් අවුරුද්ද අපට බොහෝ අවස්ථා එයි. සීත උෂ්ණ ඉවසන්න වෙන කුසගින්න පිපාසය ඉවසන්න වෙන නැති බැරිකම් ඉවස ගන්න වෙන බොහෝ අවස්ථා ඇති වෙයි කවදාවත් ඒව පින්නතුනි දබරයක් බවට පත් කර ගන්න හොඳ නැහැ අමනාපයක් බවට පත් කර ගන්න හොඳ නැහැ විශේෂයෙන්ම පෞල් ජීවිතයක් ගත කරද්දී බොහෝ විවාහක පින්නතුන්ගේ පෞල් ජීවිත දෙදරලා යන්නේ කඩාබිද වැටෙන්නේ නොඉවසීම නිසා සාමියාගෙන් නපුරු වචනයක් ඇහෙනකොට භාර්යාවෙක් ඉවසන්න ඕන භාර්යාවගෙන් නපුරු වචනයක් ඇහෙනකොට ස්වාමියා ඉවසන්න ඕන. ඉවසුවොත් ඒ ප්‍රශ්න එතනින්ම සංසිඳනවා. නොඉවසා ඒ පරුස වචනෙට තවත් පරුස වචනයක් දෙකක් කිව්වොත් පින්නතුනි
ඒක අහවරක් වෙන්නේ නැහැ. දිගින් දිගට දිගින් දිගට දිගින් දිගට යන අන්තිමට ඕනෝන් වෙන්නෙන්න ඕනේ කියන මට්ටමේ මානසිකත්වයක්ම පින්නතුනි ගොඩ නැගෙන තරමටම. දැන් පින්නතුනි බලන්න අපිට මේ සමාජයේ හමු වෙලා තියෙනවා අවුරුදු 50ක් විවාහ ජීවිතේ ගත කරපු අම්මල තාත්තලා. අවුරුදු 10ක් විවාහ ජීවිතේ ගත කරපු අම්මල තාත්තලා. අවුරුදු 25 30 විවාහ ජීවිතේ කටයුතු කරපු විවාහ ජීවිතේ ගත කරපු අම්මල තාත්තලා. ඒ වගේම අපට හමු වෙලා තියෙනවා විවාහ වෙලා මාස 3 වෙන් වෙච්ච අය. විවාහ වෙලා අවුරුද්දෙන් දෙකෙන් වෙන් වෙච්ච අය. පින්නතුනි අවුරුදු 50ක් විවාහ ජීවිතේ ගත කරපු අම්මල තාත්තලටත් ඉවසන්න ඕන තරම් දේවල් හමු වුණා. අවුරුදු 10ක් විවාහ ජීවිතේ ගත කරපු අයටත් ඉවසිය යුතු තැන් බොහෝමයක් තිබුණා. ඒ වගේම පින්නතුනි අවුරුදු 20ක් පවුල් ජීවිතේ ගත කරපු අයටත් ඉවසිය යුතු තැන් බොහෝ තිබ්බා. ඒ අය ඒ තැන් ඉවසුවා පින්නතුනි. හැබැයි ඇයි අර මාසෙන් දෙකෙන් වෙන්නුනේ ඉවසිය යුතු තැන් වලදී ඉවසුවේ නැහැ පින්නතුනි. ඒ නිසා විවාහ ජීවිතයක් ගත කරද්දී පින්නතුනි විශේෂයෙන්ම ඉවසීම කියන එක තියෙන්න ඕනේ. ඉවසීම කියන අනේකා වෙනුවෙන් ඉවසන්න ඕනේ. ඒක තමයි ඇත්තටම සෙනෙහස කියලා කියන්නේ. සෙනෙහස කියලා කියන්නේ ආදරය කියලා කියන්නේ පින්නතුනි අනේකාගෙන් තමන්ගේ සතුට ඇති කර ගැනීම නෙමෙයි. අනේකාගේ සතුට වෙනුවෙන් තමන් කැපවීම. ආදරය කියන්නේ එහෙම එකක්. අනේකා තමාගේ සතුට වෙනුවෙන් පාවිච්චි කිරීමක් නෙමෙයි. එයාගේ සතුට වෙනුවෙන් තමන් කැපවල කටයුතු කිරීම. එහෙනම් අනේකාගේ සතුට කැමති කෙනා අනේකාගේ නපුරු වචනය හමුවේ ඉවසනවා. මොකද මෙයා දන්නව අර පිට කරන පරුස වචනෙට මම මේ පැත්තෙන් තව පරුස වචනයක් කිව්වොත් අරයාගේ තියෙන සතුට නැතිවල දුකක් ඇති වෙනවා. ඒ නිසා පින්තුනි මේ අලුත් අවුරුද්දේ මේ සංසාර ගමන ගැන හොඳට තේරුම් අරගෙන සසර ස්වභාවය මොකක්ද කියලා තේරුම් අරගෙන අපේ ජීවිතේට බොහෝ ප්‍රශ්න එයි ගිය අවුරුද්දේ වගේ. ප්‍රශ්න වලින් තොර ලෝකයක් නැති නිසා. ඉතින් මේ හැම ප්‍රශ්නයකදීම දරුවන්ගේ ප්‍රශ්න, දෙමව්පියන්ගේ ප්‍රශ්න, සාම්භාරයවරුන්ගේ ප්‍රශ්න, නැන්දාම ලේලියගේ ප්‍රශ්න, ඒ වගේ මාමන්දි බැහැන ප්‍රශ්න, ඔය වගේ විවිධ ප්‍රශ්න පින්නතුනි. මේ ජීවිතේ එයි දැම්ම අදිෂ්ඨාන ගන්න පින්නතුනි. දැම්ම හොඳට හිතේ රුවා ගන්න, මතක තියා ගන්න. මේ අලුත් අවුරුද්දේ මං හොඳට ඉවසන කෙනෙක් බවට පත් වෙනවා කියලා. ආන්නේක සත්පුරුෂ ගුණයක්. ඒක සත්පුරුෂකමක්. යුද්ධෙට ගියපු ඇතා යුද භූමිය සංග්‍රාමය ජය ගන්න ඉවසිය යුතු වගේ ජීවිත සංග්‍රාමයේ ජය ගන්න පින්නතුනි ඉවසීම තියන අයයි. හතරෙනි කාරණා තමා පින්නතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා රකින්න ගුණය. යුද්ධෙට යන ඇතාට තියෙන්න ඕන ඊළඟ ගුණය තමයි රකින්න ගුණය. මොකද්ද මේ යුද්ධෙට ගියපු ඇතා රකින්නවා කියන්නේ? පින්නතුනි යුද්ධෙට ගියපු ඇතා මොනතරම් යුද්ධ කළත් තමන්ගේ හොඬේ රැක ගන්න ඕන, තමන්ගේ කකුල් රැක ගන්න ඕන, තමන්ගේ වලිග රැක ගන්න ඕන, තමන්ගේ කන් දෙක රැක ගන්න ඕන, තමන්ගේ ශරීර රැක ගන්න ඕන. යුද්ධෙට යනවා තමයි. හැබැයි තමන් පරිස්සම් වෙන්න ඕන. අන්න ඒ වගේ පින්නතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකෙ ජීවත් වෙද්දී ඇහැ රැක ගන්න ඕන. ශ්‍රාවකයා ඇහැ රැක ගන්න ඕන. ඇහැ පරිස්සම් කර ගන්න ඕන. කන පරිස්සම් කර ගන්න ඕන. නාසය, දිවකය, මනස පරිස්සම් කර ගන්න ඕන. මේකට කියනවා ඉන්ද්‍රිය සංවරය කියලා. ඇයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඇහැ කන නාසය දිවකය මනස පරිස්සම් කරගන්න කියලා? පින්නතුනි ඇහැ කන නාසය දිවකය මනස පරිස්සම් කරගන්න කියන්නේ ලෝභ, දේශ, මෝහ උපදින අරමුණු වලින්. දැන් යම් කිසි රූපාරම්මණයක් දැකීම තුළ තමන්ගේ රාග, දේශ, මෝහ ආදී ඇවිස්සෙනව නම් ඒ රූපාරම්මණය මගහැරිය යුතුයි. යම් ශබ්දාරම්මණයක් තුළ රාග, දේශ, මෝහ ආදී කෙලෙස් ඉපදිලා තමන් වරදට යොමු වෙනව නම් ඒ ශබ්දාරම්මණය මග අරින්න ඕන පින්නතුනි. දැන් අපි යම් කිසි ගමනක් යනවා නම් අපට යම් කිසි කෙනෙක් කියනවා ඔය පාරේ යන්න එපා, ඔය පාරේ හරියට නයි පොළොංගු කියලා. අපි මොකද කරන්නේ එතකොට? ඒ පාරේ යන්නේ නැහැ. අපි විකල්ප මාර්ගයක් පාවිච්චි කරනවා අපේ ඉලක්කයට යන්න. අන්න ඒ වගේ පින්නතුනි සමහර රූප, සමහර ශබ්ද, සමහර ගන්ධ, සමහර රස, සමහර ස්පර්ශ තියෙනවා, සමහර මතකයන් පවා තියෙනවා. ඒවා මේ ඉන්ද්‍රියයන්ට ගෝචර වෙනකොට හරියට කෙලෙස් ඇවිස්සෙනවා. රාගය ඇවිස්සෙනවා, දේශය ඇවිස්සෙනවා, ඊර්ෂ්‍යාව ඇවිස්සෙනවා, මාන්නය ඇවිස්සෙනවා, මෝහය ඇවිස්සෙනවා. එතකොට මොකද කරන්න ඕන? අර නයි පොළොංගු ඉන්න මාර්ගය මගහැරියා වගේ, අපි වෙනත් මාර්ගයකින් අපේ ගමන ගියා වගේ, අර තමන්ගේ හිත අවුස්සන දේවල් පින්නතුනේ අපි මගහරින්න ඕනේ. දැන් ඉගෙන ගන්න වයසේ දරුවෙක්ට ඔන්න ජංගම දුරකථනය විශාල ගැටලුවක් වෙලා තියෙනවා. මේ ජංගම දුරකථනය නිසා විවිධ ක්‍රීඩා කරන්නයි, විවිධ ටෙලි නාට්‍ය ආදිය බලන්නයි හැමතිස්සෙම දරුවගේ හිතේ ලෝභ, දේශ, මෝහ වැඩෙන්නට මේක හේතුවක් වෙලා තියෙනවා. එතකොට මේ දරුව කරන්න ඕනේ මේ ජංගම දුරකථනය මගහරින්න ඕනේ. අධ්‍යාපන කටයුතු වලට මේක අවශ්‍ය නම් එහෙනම් අම්මා තාත්තට
පවුලයට පේන තැනකින්දගෙන ඒ ජංගම දුරකථනය පාවිච්චි කරන විදිහට පරිසරය හදා ගන්න ඕනේ පොදු තැනකින්දගෙන ඒ ජංගම දුරකථනයෙන් සූම් ක්ලාස් වලට හරිය සම්බන්ධ වෙනව නම් පොදු තැනකින්දගෙන ඒ ජංගම දුරකථනය පාවිච්චි කරන කෙනෙක් බවට පත් වෙන්න ඕනේ ඔක කාමරයට අරගෙන ගිහිල්ලා කරන්න ගියොත් තමයි ඔක විවිධ ටෙලිනාට්‍ය බලන්නයි විවිධ ගී සින්දු අහන්නයි විවිධ ක්‍රීඩා කරන්නයි දවස 30ම පින්නතුණි ජංගම දුරකථනයටම දියවැල යන ජීවිතයක් බවට ඒ දරුවගේ ජීවිතේ පත් වෙන්නට හේතු වෙන්නේ මේ බණහන පින්නතුණි ගෙවිගිය අවුරුද්දට සාපේක්ෂව කල්පනා කරලා බලන්න මග හැරී රූප තියෙන්නේ නැති තමන් කාර්යාලයක වැඩ කරනවා නම් යම්සි රාජකාරී වැඩ කටුත්තක යෙදෙනවා නම් තමන් ගමේ තොටේ හැසිරෙනවා නම් යම්කිසි ස්වාමියෙකුට හරි භාර්යාවකට හරි ආශාව ඇති වෙන ස්වභාවයේ හිත් තියෙන නිසා ප්‍රතිවිරුද්ධ කෙනෙක් ගැන කැමැත්තක් ඇති වෙන්න පුළුවන්. එයත් තමන්ට කැමති වෙන්න පුළුවන්. හැබැයි මේ කැමැත්ත නිසා දෙන්නටම මහා විනාශයක් වෙන්න පුළුවන් නිසා මොකද කරන්න ඕනේ? ඉක්මනට ඒ ජීවිත ඒ චරිත මගහරින්න ඕනේ. එයාලත් එක්ක කතා කරන්න යෙදෙන අවස්ථා මගහරින්න ඕනේ. විශේෂයෙන්ම දැන් මුහුණු පොත් තරහා එහෙම ඔය WhatsApp වගේ විවිධ සංනිවේදන මාධ්‍යවලින් හිතවත් කම්මැති වෙනවා. ඉතින් අන්නේව මගහරින්න ඕනේ. මොකද මුලින් ඉතාමත් සහෝදරත්වයකින් පටන් ගන්න මිත්‍රත්වයක් අවසාන වෙන්න පුළුවන් කාමිත්‍යාචාරයකින්. වරද උනාට පස්සේ ඇත්ත තේරුම් ගන්නවට වඩා වරදින්න කලින් අපට ඇත්ත තේරුම් අරගෙන ඒව මගහරින්න පුළුවන් නම් පින්නතුණි අපේ ජීවිත පරිස්සම් වෙනවා. ඒ නිසා පින්නතුණි මොහොතක සුවදෙන මොහතක ආශාදයක් දෙන මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදරය ආදියට අහු වෙන්නේ නැතුව ඒව සූක්ෂමව මගාරිමින් මේ අලුත් අවුරුද්ද කටයුතු කළොත් ඒක පෞල් ජීවිතේ හැම අතකින්ම සාර්ථක වෙන්න තමන්ගේ ඉලක්ක කරා වේගෙන් යන්නට ඒක හේතුවක් වෙනවා. ඒ නිසා යුද්ධෙට ගියපු ඇතා මොන යුද්ධෙ කළත් තමන්ගේ ජීවිතේ පරිස්සම් කරගන්න වගේ ශ්‍රාවකයා මේ කෙලෙස් අවශ්‍යන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදීන් ඇහැකන නාසයේ දිවකයේ මනස පරිස්සම් කරගන්න ඕනේ. අවසාන කාරණාව තමයි පින්තුනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ හස්ති පාලකයා පෙන්වන පෙන්වෙන දිශාවට යුද්ධෙට ගියාට පස්සේ මේ හස්ති රාජයා යා යුතු වගේ බුද්ධ ශ්‍රාවකයෝ වුණ අපි පින්තුනේ හැමතිස්සෙම බුදුරජාණන් වහන්සේ පෙන්වපු නිවන් මගම යන්න ඕනේ. නිවන් මග කියන්නේ මොකද්ද පින්නතුනි? ආර්ය අෂ්ටාංගික මාර්ගය. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. ඔන්න ඔය අංග 8 ගැන අපි හොඳට හොයලා බලන්න ඕන. ඔය අංග 8 ගැන ආර්ය අෂ්ටාංග මාර්ගය ගැන විස්තර වෙලා තියෙන බණ හොඳට ශ්‍රවණය කරන්න ඕන. ආර්ය අෂ්ටාංග මාර්ගය ගැන තියෙන පොතපත හොඳට හදාරන්න ඕන. අන්න ඒවා හදාර හදාර මේ අලුත් අවුරුද්දේ අපි මොකද කරන්න ඕනේ? සම්මා දිට්ඨි උපදවා ගන්න ඕන, සම්මා සංකප්ප උපදවා ගන්න ඕන, සම්මා වාචා උපදවා ගන්න ඕන. ඉතින් අන්නේ විදියට පින්නතුනි අලුත් අවුරුද්ද ගෙවේගි අවුරුද්දේ ආරෂ්ඨාංග මාර්ගයේ හරියට පුරුදු පුහුණු කරන්න බැරි වුණා නම් අලුත් අවුරුද්දේ සැනසීමේ මග සතුට උපදවන මග විදියට බුදුරජාණන් වහන්සේ දේශනා කළ ආර්ය අෂ්ටාංග මාර්ගයේම යන පිරිසක් බවට අපි පත් වෙන්න ඕන. ඉතින් බලන්න ගුණ ධර්ම පහයි. අසන ගුණය, නසන ගුණය, ඉවසන ගුණය, රකින්න ගුණය, යන ගුණය. අසන ගුණය කියන්නේ දවසකට එක පැයක් හරි බණහන කෙනෙක් බවට, හදවතින්ම බණහන කෙනෙක් බවට පත් වෙන්න ඕන. නසන ගුණය කියන්නේ කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක, ගයක් ඇතුළට රිංගපු සර්පෙක් වගේ දැකලා බැහැර කරන්න ඕන. ඊළඟට පින්නතුනි ඉවසන ගුණය කියන්නේ සීත උෂ්ණ, මැසි මදුරු පීඩා, නැති බැරිකම්, නපුරු වචන, විසම වචන, විසම ක්‍රියා ඉවසන්න ඕනේ. ඊළඟට පින්නතුනි රකින්න ගුණය කියන්නේ ඇහැ කන නාසය දිවකය මනස කෙලෙස් අවුස්සන, වරදට අපිව ගෙනියන දේවල් වලින් මගහරව ගන්න ඕනේ. අවසාන එක තමයි යන ගුණය කියන්නේ නිවන් මගම ආරෂ්ඨාංග මාර්ගය තුළම යන අය බවට පත් වෙන්න ඕන. පින්නතුනි ඔය ගුණධර්ම පහ පින්නතුනි පුරුදු පුහුණු කළා තමයි අතීතේ නිවුණ නම් යම් කිසි කෙනෙක් නිවුණේ, වර්තමානයේ නිවෙනව නම් යම් කිසි කෙනෙක් නිවන්නේ, අනාගතයේත් පින්නතුනි යම් කිසි කෙනෙක් නිවෙනව නම් ඔය ගුණධර්ම පහ නිසාමයි නිවෙන්නේ. ඉතින් හැමදෙනාටම නිවීමට හේතුණු මේ උතුම් ගුණධර්ම පහ මේ අලුත් වසරේ නැවත නැවත පුරුදු පුහුණු කරන්නටත් නිවීම ඇති කරගන්නටත් මේ ධර්මානුශාසනාව උපකාරක ධර්මයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි අද දවසේ මේ උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කළ පින්නත් ඔබ හැම දිනාටමත්
එවැගේම ලක්ඛණ්ඩ ගුවන් විදුලියේ ගයන් දුෂ්යන්ත මහතා ඇතුළු කාර්ය මණ්ඩලයේ හැම දිනාටමත් අපි ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා බුද්ධ හදි රත්නත්‍රී අනන්ත සෝවිසි ගුණානුබල මහිමෙන් පින්වත් හැම දිනාටම කායික සුව ලැබේවා මානසික සුව ලැබේවා මේ හිත නිවන හිතට සැනසීම ගෙන දෙන ධර්ම මාර්ගය තුල පින්නතුන්ට නිරතුරුවම ජීවිතය රැගෙන යාමට අවශ්‍ය ශක්තිය ධෛර්යය සිහිය නුවණ වීර්ය අධිෂ්ඨාන ලැබේවා මේ ජීවිතේ සුවපත් වේවා සසර ජීවිතේ සුවපත් වේවා බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිවේසනෙහි වදාළ ශාන්ත ලක්ෂණ නිර්වාණ ධර්මයෙන් සැනසෙන්නත් මේ පින හේතු වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා සදහවතුනි අද දින මෙම සුමధుර ධර්ම දේශනාව සඳහා ඉතාමත් ගෞරවයෙන් මේ ධර්ම මණ්ඩපයේ වෙත වැඩම කරවා කනු ලැබුවේ දොඩම් තලාව ධම්මගිරි ආරණ්‍ය සේනාසන වාසී පූජ්‍යපාද පුහුල්බැල්ලේ සාරද ස්වාමින් වහන්සේ අපේ හාමුදුරුවනේ ඔබ වහන්සේ සිදු කරන ආගමික ශාසනික ධර්ම ප්‍රචාරක කටයුතු තව තවත් සිදු කරන්නට ත්‍රිවිධ රත්නේ ආශිර්වාදයෙන්ම ලැබේවායි අපි සාදු සිත පෙරදරිව ප්‍රාර්ථනා කරමු අවසරයි අපේ හාමුදුරුවනේ ධර්ම ශ්‍රවණය කළ ඔබටත් සංසාර ගමන කෙලවර උතුම් වූ අමා මහ නිර්වාණ සුවය සාක්ෂාත් කර ගැනීම සඳහා චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණස මේ ධර්ම දානමය පින්කම මේ ධර්ම ශ්‍රවණය හේතු වාසනා වේවායි අපි සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු ඒ ප්‍රාර්ථනාවත් සමගින් සදහවතුනි ධර්ම දේශනාව හමාර කරමින් සමු ගන්නවා 0.7 0.7 366 166 දුරකථන අංකයට කතා කිරීමෙන් හෝ කෙටි පණිවිඩයක් යොමු කිරීමෙන් ඔබටත් හැකියාව තිබෙනවා ලක්හඬ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාවන්හි දායකත්වයේ ගෙන කටයුතු කරන්නට එවෙනුවෙන් ඔබට පිං සිත් පහළ වේවා සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි